යෝ ගුඩ් මෝර්නිං යාළුවනේ. අපි අද යන්නේ කොළඹ. අද යන්නේ වෙනස් වැඩකට, අලුත් වැඩකට. හරිද? ඒ වුණාට තාම මේ කට්ටිය නිදි. දැන් ගිහලා මං ඇහැරවන්න ඕනේ. කට්ටිය ලෑස්ති වුණාම අපි යන් අද කොළඹ කාලෙකින්. Let's go. අද ලස්සන උදයක් ඔයාලට පේනවා ඇති. කුරුල්ලෝ පියාඹනවා යාළුවනේ. වාව් අර අහස කුරුල්ලෝ දැන් නෑනේ. කුරුල්ලෝ පියාඹුවා ඉස්සෙල්ලා. අපි යන්න යන්නේ යාළුවනේ හරිද? අලු තාම පරක්කුනේ හරිද? දැන් පරක්කු නම් උදේම උදේම. ගුදියාවා. ඌ දැන් තමයි නැගිට්ටේ. යාළුවනේ අපි යනවා අරුව ගන්න. හරිද? අද අර මෝඩයා එනවා. මෝඩයා එනවා ඉතින් අද හරිද? මෝඩයා එනවා. ඒත් නෑ ඌව ගන්න මේ යන්නේ. එහෙනම් දොටේ අපි දැන් වෙන කෙරවලක ඉඳන් වෙන කෙරවලට යනවා ඌව ගන්න. ඌ කැමති නෑනේ අපිත් එක්ක ජීවත් වෙන්න. ඒ හින්දා ඔය යන්න යන්නේ. ඒ ඌ ලෑස්ති වෙලාද දන්නේ නෑ. අනේ මං හපන් උදේ. අපි කමින්. ඔයා රෙඩිද? කොහෙද යන්නේ? අපි යනවා. යාළුවනේ ඔයාලා අද උදේ කීයට නැගිට්ටේ? අපි නැගිට්ටේ 5ට, මූ නැගිට්ටේ 6ට. පලයන් මම 5:15 නැගිට්ටුවා. උඹ ඇහැරවනකොට මං නැගිට්ටා බං. ඔයාලා නැගිට්ටේ කීයටද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න හරිද? මට බලන්න ඕනේ එහෙම කවුද ඔයාලා අතර නැගිටින්නේ කියලා. ආ ඉස්කෝලේ හරිද මේ ඉස්කෝලේ නම් පුංචි මම පුංචි වෙලෙන්දා. ඒ වගේ ඔයාලත් ඉගෙන ගන්න ළමයිට තැන දෙන්න හරිද? ඒ ළමයි කව හරි ඇති, ඇති, දැන් ඉඳපන්. අයියෝ අර වෙන පොලියක් එනවා. සෝබන් පොලිසිය? හෙලෝ. කාහිර ගාව මේ ළමයි පනිනවා නාත්තපන් වෙලා පොලිස් කාරයා වගේ. ඒ එක පොලිමට පනිනවා බං කාහිරෙන් දාගන්න බෑ. අයියෝ. මේ උඹලා මේ ඉඳලා කාහිර ගාව ඉන්නේ බං පන්නලේ ඉස්කෝලේ උන් පනිනවා පනින. අනේ බං මොන අර එහා පැත්තේ. පරක්කුයි බං. මර good morning. ඉක්මනට ඉක්මනට මේ උඹලා මේ බුදියලා බුදියලා බං මොකද්ද බං Good morning. මොනාද බං 6ට යනවා කිව්වේ 6:00. ඊයා කපුරු ගඳක් එනවා. කපුරු ගදක්? මොනාද ගඳ? සෙට් එක. ඊයා. කපුරු අර අර වල දෙන අර අඳුන් කුරු වලට ෆ්‍රී දෙන එක. ඇඟේ පොඩ අතුරලා ගෙන ආවා. මූ දේවාලයක් නැග්ගා වගේ. ඇයි බං මුගේ වැඩ හැම වෙලාවම උදේම දාගන්න බං. මුගේ හැම වෙලාවම මුං උදේ දාගන්න. මං කම්මැලිනේ. උදේ නැගිටින්න ඕන. ඉතින් තාත්තා බලන් ඉන්න. රිවර්ස් එක වදිනද බං චලුනේ? අනේ එක වැගන්නාර එක. මේ වැගන්නාර එක ෆෝර් වීල් දාලා උන්. ඩැනියල් නෑ ලොකු ඩැනියල් ඉන්නේ. අනේ හරි. දැන් බලමු මුන් මිනිස්සු 100 රසට බත් දීලා නේ. මේ ඔයා මෙතෙන්ට එනවා මගේ කොන්දේ අමාරුවක් තියෙනවා. නෑ බෑ කොන්දේ මට වැඩක් නෑ නේ. මේ දනාල් අයියා ඇත්ත නේද? මට වැඩක් නෑ. මොකද්ද? මනේ මට මෙතෙන්ට යන්න දෙන්න කියන්න. යන් good morning bro. සිරි කොල්ල ඇවිල්ලා ඉන්නේ bro. System වෙනස් කරා. ඊයා කැත ඒකේ. නෑ එලා මේ වදින. එලා මුට්ටත්. ඩේ රූටින් නේ. ඩේ රූටින් ඇයි ජොගින් කරන වෙලාව? ඔව් යකෝ. දැන් ජොගින් කරලා නාන වෙලාව. මම බර්ගර්ස් තියෙනවා. මේ මට කක්ක බලය. කක්ක බලය නෑ ෂූ බලය. අනේ අර හරි යනකන් ඉන්න බෑද? අතන කියලා දැන් මේ. හරි කමක් නෑ. හායි අපි කන්න ගත්තා හරිද? අද අපි කන්න වෙලා නෑ යාළුවනේ අපි පරක්කු වෙලා ඉන්න අපි ඒ හින්දා ඊය බං ඒක ගෑවිලා බං 4 වරේ. ආ බූවා. අපි ගත්තා අපි පස් දෙනාට බනිස් ගෙඩි දෙකක්. උඩ බෑ සල්ලි නෑ ඒ හින්දා සල්ලි නෑ යාළුවනේ මේ දවස්වල. අරු ගා තියෙන ඉතුරු ටික හරිද? කමු කමු. අනේ මට රවුම් එකක් ඕන. උඹට මොනවද ඕන කියපන්. රවුම් එකක් ඕන. රවුම් එක බිත්ත. අනේ අනේ ඇයි බං එදා අපි කෑවේ? අනේ ඔය රවුම් එකක් ගිහිල්ලා ඉවරයි බං. කට වහපන්. මේක චිකන් බං. නෑ නෑ බං. නෑ රවුම්. මං සද්ද මේ. බිත්තර කන්න බෑ. ගෙදර බිත්තර කනවා. Rockstar she a sexy move. මේ ඉතින් යෝ තාම ට්‍රැෆික් යාළුවනේ දැන් වෙලාව 8:32යි. හරිද අපිට තව 47 minutes පෙන්නනවා. අපි 8:45 වෙද්දි ඉන්න ඕනේ හරිද? විනාඩි 10 තියෙන්නේ. අපි මේ 47 අඩු කරන්න ඕනේ විනාඩි 10ට හරිද? අපි තියෙන ප්ලෑන් එක කොහොම බලන් ඉන්න ඕන කොහොමද අපි යන්නේ කියලා හරිද? විනාඩි 20න් ගල් ගොඩක් යනවද? අඩෝ මේ හෙන ට්‍රැෆික් බං මොන මගුලක්ද බං? දිලීජ මොකක් හරි ගියාම මේ අපි දිලීජ බඩ වෙලා කියලා මේ බබා එන්න යන්නේ. බඩ බබා කියලා මූ වෙන එකක් පෙන්නුවේ. යාළුවනේ අපි ආවා ස්පොට් එකට. දැන් අපි යන්න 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 දැන් පරක්කු වෙලා තියෙන්නේ. Okay boys, let's go. මට සුබර. සුබර.. මේක තමයි අරු තාම පළවෙනි. ඈ? අරු තාම පළවෙනි. හායි. කවදාවත් දාලත් නෑ මේක. ලස්සන. ලස්සනයි. මම යනවා බයි. බයි. හායි. මේක කරන්න ඕනද? ඈ? මේක කරන්න ඕනද? ඔව් ඉඳගන්න මං කරන්නේ. මම දාලම නෑ මචං මෙහෙම දේවල්. දැන් කලින් මූණට ඉඳගන්නකෝ. මූණ ගන්න දැන දේ. ඉඳගන්නකෝ මං මේකත් කරන්නේ. යාළුවනේ දැන් වෙලාව 10:24යි. අපි දැන් තමයි යන්නේ හරි ලොකේෂන් එකට. අපි බලමු ගිහිල්ලා මොකද වෙන්නේ කියලා. මේ ඩිලාන් අයියා ඇවිල්ලා නෑ වෙලාවට. ඒත් නෑ හරිද වෙලාවට වැඩ කරන්නේ නෑ යාළුවනේ. අපි වෙලාවට ආවා හරිද? අපි විනාඩි 13යි පරක්කු වුණේ. අපි එන්න ගියා ලොකේෂන් එකට. ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. හරිද? අද ටීවී ප්‍රෝග්‍රෑම් එකටම අපි ඉන්න යන්නේ චරණ ටීවී එකේ. ඔන්න මම ඔයාලට කිව්වා මොකද ඔයාලා දන්නවද නැත්තම්? අර තියෙන චරණ ටීවී එක. මං දාන්න ඔයාලට ප්‍රෝග්‍රෑම් එක ඔයාලා බලන්න. අපි අද කියන්න යන්නේ අපේ කතාව ඒකේ හරිද? බයි. මේ අනේ ජයමින්ද්‍ර මේ ලයිට් එකක් ගෙනල්ලා දෙන්න. පොසොන් පොයටත් හොයාගත්තේ නැද්ද? තොරණක් කඩේනවත් ගත්තේ නැද්ද? අපි හරි අපි පටන් ගන්න. අපි චූටි කාලේ එහෙමත් නැත්නම් අපි YouTube එකේ අපි වැඩ දකිද්දි අපි හීන දැක්ක YouTubers ලා ඉන්නවා. අපි හීන දැක්ක අපි ෆලෝ කරපු YouTubers ලා ඉන්නවා. අපි ආස කරන යෝ අපි වැඩ ඉවරයි යාළුවනේ. අපි දැන් යන්න යන්නේ. රයිට්. හායි අපි ඉවරයි ප්‍රෝග්‍රෑම් එක යාළුවනේ. අපි දැන් on the way to අපේ ඔෆිස් එකට යනවා අපි. අපිට වැඩක් තියෙනවා ඒකත් කරගෙන අපි ඊට පස්සේ ගෙදර යනවා. හරිද? බලන් ඉන්න මේ වැහැලා හරිද? අපි හොඳට ප්‍රෝග්‍රෑම් එක කරා අපේ සෙට් එකම ගැම්මක් තමයි යාළුවනේ කතා කරා කොල්ලෝ ටික. ඔය මල් අනේ එහෙම බෑ මල් අප්පුඩියක් ගහන්න ඕනේ. ඕකයි. Okay boys. Done and dusted. සින්දු නා සින්දු අයියෝ සින්දු කියන්න දුන්නේ නෑනේ මං මට. බං සින්දු කටපාඩම් කියලා ආවේ. රත්තරන් පෙන් පුරාණේ. කියන්නේ අපි ආවා කන්න මොන හරි ගන්න මුන්ට බඩගිනි කියලා හරිද? Oh, this ice coffee. ඔය මොනවද? ඈ? ඔය මොනවද? මොනේ? ඒ ෆුඩ් සැලඩ් එකක් කමු බං. අපි දැන් ෆුඩ් සැලඩ් එකක් කමුද? කමු. ආ. හැඳිකෝ. දන්නේ නෑ. හැඳි නෑ ඇඟිල්ලෙන් කන්න. පෝෂ්‍යදායී ආහාර වේල කන්න කියලා තියෙන ගෙදරින්. උන් අර කනවා. මේ ඇවිල්ලා පොඩි කාලේ ඉඳන් හොඳට පළතුරු අනම් මනම් කාලා ලස්සනට ඒ කියන්නේ රැවුලක් දැම්ම වාහනේ තියෙන පළතුරු කාලා. පේනවනේ. මේ වගේ තැනකට ගිහලා අපි මේක බොන්නේ ජරාව. මේ බලන්න හොඳ ළමෙක් මේ. කියනවා පෙන්නන්න. කො මොඩු තියෙනවා. මේක අන්න ඕගොල්ලොත් අනිවාර්යෙන් බලන්න දිලීෂ වගේ හොඳ ළමෙක් වෙන්න. අන්නාසි නෑ බං මේකේ. අන්නාසි දාන්න නැතු ෆුඩ් සැලඩ් තියෙනවා බං. I think we have to take them, bro. ස්වයං සේවා. No no ස්වයං සේවා. අනේ ගෙනෙන්කෝ බෑ. අපි ආ ඔෆිස් එකට යාළුවනේ. I am the actor. He's not here. What the fuck? Who is? Where are you, bro? Bro. Bro, we don't care who is coming. Where here? යාළුවනේ welcome to my office. හරිද? මේක මගේ අර බොරු නමක් තියෙන මේක මගේ. මිනි කැප්ෂන් කියලා ගහන්න ඕනේ එතන අර ටැක්ස් වලට කේස් නේ අපේ ඉන්කම් ටැක්ස් වල මේ හින්දා අපි අර නම ගැහුවා. ඔයාලා අපේ ව්ලොග්ස් වලට ආසද යාළුවනේ? හරිද? අපි ඉතින් දිගටම කොහේ හරි යද්දි ව්ලොග් එකක් ගේන්නම්. ඊට අමතරව එක එක වීඩියෝ මේ චැනල් එකේ දානවා. ඔයාලා ඒවා බලන්න ඕනේ. මට හරි මහන්සි. ඔයාලා අපිට ආදරේද? ඔයාලා අපෙන් කාටද වැඩිපුර ආදරේ කියලා කමෙන්ට් එකක් දාන්න. හරිද? ආ නේ සර් ඇවිල්ලා සර් සර් මේ සර් ඇවිල්ලා බං. සර් කොහොමද ලොකු බොස්? මහත්තයෝ මේ කය වල වඩිනවා වගේ. මේ අර නදියා දෙපසක් දිහා ටුටුවා වගේ. පට්ට ආදරෙයි ඈ. හායි. ආ නේ ඔයාලා ඔය ඉතින් කන්න අම්මට හුඩු පීසා නේ. අත්ත ටිකිරි මාරි. අපෝ ඔයාලා ටිකිරි මාරිද කන්නේ සෙට් නෑ. අම්මට සිරි. අපි මේ කවුරුත් නෑ ඔක්කොම පොළු ටික අකුලන් ගියේ. අර ඉන්නේ ලොකු තැන හරිද? දිලීෂ අතලේ මේ දිලීෂ ඇවිල්ලා පළවෙනි පාරට ආවේ පිස්සුවද? නෑ ඌ ඇවිල්ලා නෑ. ඊයා මෝඩ. කියපන් දැන් මොකද උඹට හිතෙන්නේ? ඒක නැචරල් නා. මුගේ ජොකු බිස්නස් එක දැන් යනවද? සිරා. මට බිස්නස් එක ප්‍රොමෝට් වෙන්නේ ඒ මුගේ මර්ච් එක බලන්න මේ මර්ච් එක. සිරි ජර්සි. සිරාවට. ඔව් ඒ ඌ තනියම ආවු එන ලොකු සීන් උන්ගේ අපි කරන ඌට බැහැලු. Hi, how are you? කෝ ඔයාලා දැන් නිතරම ඉන්නේ? අබෝ බංකොලොත්ද? දන්නවනේ මේ දිලීෂලා එක්ක ආවම හරි කරදරයයි උන්ට ඉතින් මේ ධෝනිලා බලන්නයි ෆොටෝ ෂූට් වලටයි අපි යනවා යාළුවනේ හරිද බයි. ඔයා මෙයාලත් එක්ක ඉන්න. බයි. බයි. හායි අපි යන ගමන් ඉන්නේ යාළුවනේ. දැන් අපි ඉවර කරන්න යන්නේ වීඩියෝ එක. බයි. Thank you බැලුවට. Subscribe කරන්න. අර අනේ පෙන් කියපන් කියපන්. සබ්ස්ක්‍රයිබ් කරන්න.